ආයිබෝන් කියලා පිළිගන්නවා self finder YouTube channel එකට. මේ වගේ නිර්මාණ කරන හැටි ඉදිරියට බලා ගන්න පහළින් තියෙන රතු පාට බටන් එක ක්ලික් කරගෙනම අපේ වීඩියෝ එකට යන්න. මම අද වීඩියෝ එක වලට පෙන්නන්නේ ගෙදර ඉඳගෙන කොහොමද මේ සෑන්ඩ නැත්නම් තේ හැන්දක් හදාගන්නේ කියලා. මම පෙන්න උපකරණ ඔයාලට තියෙනවා නම් මේක ඉතා ඉක්මනින් පහසුවෙන් කරගෙන යන්න පුළුවන්. අපි මුලින්ම මේ වගේ පොල් කට්ටක් අරගෙන ගෙදර භාවිතා කරන මේ වගේ හැන්දක ස්වරූපය මේ පොල් කට්ට මත ඇඳ ගැනීම තමයි සිදු කරනු ලබන්නේ. ඇඳගත්තට පස්සේ අපි හැඩය නියමිත ආකාරයෙන් හෙමින් නියමිත හැඩයට කපා ගැනීම සිදු කරනු ලබනවා. අපි ඊළඟට අපි ඇඳගත්ත හැඩය මත ඒ ඉර මත මෙන්න උපකරණය භාවිතා කරලා එක් සිදුරක් පමණක් කපා ගැනීම සිදු කරනු ලබනවා. අනතුරු අපි මේ සිදුර විදගත්ත එක ඇතුළේ මෙන්න මේ සෝ එකේ බ්ලේඩ් එක දාලා අපි මේ සෝ එක මේ පොල් කට්ටට සම්බන්ධ කරගන්නවා. සම්බන්ධ කරගෙන අපි ඇඳගත්ත හැඩය මෙන්න මේ ආකාරයට පොල් කටේ හිමින් කපා ගැනීම තමයි සිදු කරනු ලබන්නේ. මේ කපාගත්ත හැන්දේ පිටත පවතින කෙඳි සහිත කොටස ඉන්න අනතුරු අපි ඉවත් කර ගැනීම සිදු කරනු ලබනවා. ඒ වගේම මෙහිදී අපි මෙහි ධාරය නියමිත හැඩයට මේ උපකරණය භාවිතා කරලා හැඩ කර ගැනීම සිදු කරනු ලබනවා. ඒ වගේ තමයි හැන්දේ ඇතුළත පවතින පොල් සහිත කොටස සුදු පාට කොටස හොඳින් පිරිසිදු වෙන අතුරු අපි ඒ ටික මේ ආකාරයට අයින් කරනවා. මේ තියෙන අපි ඒක ආකාරයට පොලිෂ් කරගත්ත හැන්ද දැන්ට. මෙහිදී කරන්නේ අපි හැන්දේ ධාරය ප්‍රදේශය තරමක් තුනී කරගෙන අපිට හැසිරවීමට පහසු ලෙස පාවිච්චියට පහසු ලෙස ධාරය සාදා ගැනීම තමයි සිදු කරනු ලබන්නේ. හරි දැන් අපි මේ හදාගත්ත හැන්ද වැලි කඩදාසි භාවිතා කරලා මේකේ උපමට්ටම් කර ගැනීම නැත්නම් ෂයින් එක වැඩි කර ගැනීම සිදු කරනු ලබනවා. ඒක තමයි මෙහිදී අපි
විශේෂයෙන් වතුර භාවිතා කරලා වැඩි කඩදාසිය මගින් පිළිමැදීම සිදු කරනු ලබනවා. ඒකෙන් කරන්නේ මම කලින් වීඩියෝ එකක කිව්වා වගේ වැලි කඩදාසිය මත වතුර ඇදුවට පස්සේ මේ පොලිෂින් ක්‍රියාවලිය නැත්නම් ෂයින් කිරීමේ ක්‍රියාවලිය වේගවත් වෙනවා වගේම අපි කරන හැන්දට හොඳ නිමාවක් ලබා ගැනීම තමයි මේක සිදු කරනු ලබන්නේ. අවසානයේදී අපි කිසිම වාර්නිෂ් වර්ගයක් පොලිෂ් වර්ගයක් භාවිතා කරන්නේ නැතුව මෙන්න මේ ආකාරයට පොලිෂින් වීල් එකක් භාවිතා කරලා මේක මත හොඳ දිලිසීමක් ලබා ගැනීම තමයි සිදු කරන්නේ. මේ වගේ තවත් පොල්කටු නිර්මාණයක් ඔයාලට බලා ගන්න පහලින් තියෙන subscribe බටන් එක ඔබලා මම subscribe කරගෙන යන්න කියලා ඔයාලගෙන් ආදරයෙන් ඉල්ලනවා.